අපි හරිම කැමති ලස්සනට සුව පහසුව අඳින්න පළඳින්න. ඉතින් ලයිකෑන් කියලා කියන්නේ ඒ වගේ විශේෂ බ්‍රෑන්ඩ් එකක්. විශේෂයෙන්ම අපේ ශරීරයට ගැළපෙන විදිහට සුව පහසුව අඳින්න පුළුවන්කම තියෙනවා වගේම ගොඩක් වෙලාවට අපි ජිම් එකට යනකොට, ජොගින් කරනකොට ඊට අමතරව කැෂුවල් වෙයාසුත් මේ බ්‍රෑන්ඩ් එකෙන් ඔබට ලබා ගන්න පුළුවන්කම තියෙනවා කියන එකත් මේ මොහොතේ මතක් කරන ගමන්ම අද සොඳුරු හෝරාවත් එක්ක එකතු වුණ අපේ විශේෂ අමුත්තාව මතකයිනේ නේද? අපි රවි රොයිස්ටර්ට ආරාධනා කරනවා එන්න කියලා අපේ මැදුරියට අපේ රවි රොයිස්ටර් වෙනුවෙන් අද දවසේදී ලයිකෑන් බ්‍රෑන්ඩ් එකෙන් බොහොම වටිනා තෑග්ගක් ඔහුට තිලන කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් රවි මේ තෑග්ග ඔයාට ලයිකෑන් බ්‍රෑන්ඩ් එකෙන් ඉතින් ස්පෝර්ට්ස් කරන අයට ගොඩක් වටිනා තෑග්ගක්. ඒ වගේම තමයි සුව පහසුවට කිසිම කරදරයක් නැතුව අඳින්න පළඳින්න පුළුවන් බොහොම වටින බ්‍රෑන්ඩ් එකක් තමයි ලයිකෑන් කියලා කියන්නේ. බොහොම ස්තුතියි රවි අපිත් එක්ක සම්බන්ධ වුණාට. හැබැයි ඔබ හරි වෙනස් එකක් අර මුලින් කිව්වා වගේ ඒකෙත් පොඩි අයිකොන් එකක් බවට පත් වෙනවා. ඒක කොහෙන් ගෙන අපි එකක්ද? ඒක ඇඟෙන් ආපු එකක්ද? අඩි තියෙන විදිය, දඟලන විදිය, කොන්ද නවාගෙන නේද? කොන්ද තියනවාගෙන අඩි තියෙන විදිය, අඩි පොඩ්ඩක් හප්පන විදිය, තරම් පොඩ්ඩක් ඒක කොහෙන්ද ගෙන ආවේ මේක? ඒකත් හිතලම වමදාවත් මගේ බර උඹේ කරේ තිබ්බේ නෑ පුතේ හුඟක් බරනං බිමින් තියපන් රිදෙනවා. ඒකට පාරක් කැපිලා තියෙනවා. පාරක් කැපිලා තියෙනවා. ඉතින් මගේ බිරිඳ මට සෑහෙන සහයෝගයක් දෙනවා ඒකට. මොකද මට කියලා තිනවා ඇවිල්ලා මේවා මියුසික් විතරක් කරන්න. වාගේ ස්ටුඩියෝ එක ඔක්කොම මේ දාගෙන මියුසික් පැත්ත විතරක් ෆෝකස් කරන්න. එයා අනිත් වැඩ ටික ඔක්කොම මේවා කරගන්න කියලා. ඉතින් මට තියෙනවා ටාගට් එක කරන්න. ඉතින් හැබැයි ලංකාවේ වැඩත් මම ලෝකෙ ගැන ඔබ දන්නේද මොනවා පත්තිනි සලුවලත් ඇත්තුත්තිරී තිබුණා සතා